හයි ගොඩ දවසකින් තමයි ඉතින් සෙට් වුණේ වීඩියෝ එකකින් එක්ක. ඉතින් අද වීඩියෝ එකට මාතෘකාව අරගෙන ආවෙත් ගොඩ දවසකින් සෙට් වෙච්ච නිසාමයි. ඉතින් මම කම්පියුටර් එක පොඩ්ඩක් එලීට අරගෙන ඔන් කරලා බැලුවම පස්සේ පොඩ්ඩක් ලැග් වුණා. ස්ටක් වෙලා තිබ්බේ. ඒක නිසා තමයි එතනින් තමයි මාතෘකාවමට ආයේ වීඩියෝ කරන්න. ඉතින් මෙතනදී වැඩි කතා නොකර අපි මාතෘකාවට આવොත් කෙලින්ම සාමාන්‍ය අපි ස්මාර්ට් software එකක් දී එහෙම නැත්නම් අපි මොකක් හරි දෙයක් එක දිගට වැඩ කරන යද්දී ඒකට අවශ්‍ය දේවල් ඔක්කොම RAM එකේ ස්ටෝර් වෙනවා. ඉතින් මේ ස්ටෝර් වුණාන් පස්සේ ගොඩක් වෙලාවට ඒ RAM එක තුල අපි ඒ වැඩේ ඉවත් වෙද්දී අනිත් වැඩවලට ඉඩ දෙන්න ටිකක් වෙලා යනවා. සමහර වෙලාවට ඒක ස්ටක් වෙනවා, සමහර වෙලාවට ලැග් වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය පුංචි RAM capacity එකක් තියෙන එකක නම්. ඉතින් මෙන්න මෙහෙම දෙයක් වුණාන් පස්සේ අපි RAM එක clear කරොත් මේකෙන් කොහෙත්ම speed වෙන්නේ නැහැ. ඒක මතක තියාගන්න. ඒ කියන්නේ RAM එක කම්පියුටර් එකේ speed එක වැඩි වෙනවා, RAM එකේ speed එහෙම දෙයක් වෙන්නේ නැහැ. තියෙන RAM එක සාමාන්‍යයෙන් මේකේ ස්ටෝර් වෙලා තියෙන දේවල් ටික ඉවත් වෙලා clear කරන එක තමයි වෙන්නේ. ඉතින් මේ උදාහරණයක් විතර මම මේක සාමාන්‍ය ප්‍රැක්ටිකලි පාවිච්චි කරන එක. මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන ෆයිල්ස් දෙක. ඉතින් මේ තියන්නේ RAM එක ක්ලියර් වෙන ෆයිල්ස් දෙකක්. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් මගේ කම්පියුටර් එක ලැග් වුණාන් පස්සේ ඔයා දැකලා කලින් වීඩියෝස් උත් මගේ බලලා තියෙනවා. මෙන්න මෙතන මේ ෆයිල්ස් දෙක තියෙනවා. මම කරන්නේ මේක සිලෙක්ට් කරලා ඩබල් ඒ කියන්නේ දෙකම සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරලා open with command prompt කියන එක දෙනවා. ඊට පස්සේ ඒකේ සම්පූර්ණ RAM එක ක්ලියර් වෙලා යනවා. එතකොට සාමාන්‍යයෙන් අර මගේ මොකක් හරි වැඩක් කළා තියෙද්දි මේක හිර වෙලා වගේ තියෙනවා. ඒක ක්ලියර් වෙලා යනවා. RAM එකේ තියෙන දේවල් ක්ලියර් වෙන එක තමයි එතනින් වෙන්නේ. ඉතින් ඒ වගේම ෆයිල් එකක් තමයි අද හදන්න යන්නේ. ඇත්තට මට මේකේ ස්ක්‍රිප්ට් දෙක මතක නැහැ. ස්ක්‍රිප්ට් දෙක හොයාගත්තාන් පස්සේ මම ඒක ඔයාලට අරගෙන එන්න. ඒකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. සාමාන්‍ය ගොඩක් පොඩි RAM capacity එකක් තියෙන කම්පියුටර් එකක වගේ නම්. හරි. අපි වීඩියෝ එකට යමු එහෙනම් කොහොමද මේක කරන්න කියන එක ගැන. ඉතින් ඔයාලට description section එකේ මම දීලා තියෙනවා codes වගේක්. හරිද? ඉතින් මම මෙතනදී notepad එක open කරගන්නවා. ඔයත් notepad එකට එන්න. notepad එකට ඇවිල්ලා ඒ description එකේ දාලා තියෙන code එක. මෙන්න මේක තමයි code එක. මෙන්න මෙතනින් පටන් අරන් මෙතනින් ඉවර වෙනවා. හරිද? ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි කෝඩ් එක. මම මේක description එකේ දාලා තියෙනවා. මෙන්න මේක තමයි ඔයා copy කරගන්න ඕනේ. copy කරගෙන ඔයාගේ එන්න ඔයාගේ start menu එකට ඇවිල්ලා notepad කියලා search කරලා මෙන්න මේ විදිහට මේකට paste කරගන්න. හරි. ඔතනින් පස්සේ ඔය කෝඩ් එක තමයි අවශ්‍ය. හැබැයි මතක තියාගන්න මේ දෙකේ මම මේ භාවිතා කරන දෙකේ කෝඩ් එක නෙමෙයි මේක. මම මේක මේ වීඩියෝ එක ඔයාලට satis නම් මේක ඔයාලට set නම් සහ මේකේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් කියන්න මම අනිවාර්යෙන් මේකේ script එක හොයාගෙන ඔයාලට මේ වීඩියෝ එක තරගෙන එන්නම්. ඉතින් මෙතනදී මේක පේස් කරගත්තන් පස්සේ පොඩි සරල දෙයක් කරන්න තියෙන්නේ. මෙතන ෆයිල් වලට යන්න. ෆයිල් වලට ගිහලා save as කියන ක්ලික් කරන්න. save as එක ක්ලික් කරන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ලොකේෂන් එක සිලෙක්ට් කරන්න. මම ඉතින් ඩෙස්ක්ටොප් එක දෙනවා. ඩෙස්ක්ටොප් එකේ මේක තියාගන්න. හදිස්සියක් කරනොත් හිර වුණොත් ඔයාලට ඉක්මනින් ආයේ ෆයිල් ඕපන් කර කර යන්න අවශ්‍ය නැහැ. ඩෙස්ක්ටොප් එකට දාගත්තා නම් එකපාරම මේක ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ෆයිල් නේම් එකට ඔයා දාන්න. මොකක් හරි ෆයිල් නමක් දාලා ඔයා එතන .bat කියලා ටයිප් කරන්න ඕනේ. ඔයාගේ ඕන නමක් දාලා .bat කියලා ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී තියෙනවා save as type කියන එක. මෙන්න මෙතනදී all file කියන එක දෙන්න. all file දෙන්න. encoding එකට ඇවිල්ලා මෙන්න මෙතන ක්ලික් කරලා ANSI කියන එක දෙන්න. ANSI කියන එක දීලා මේක save කරන්න. ඉතින් ඕක තමයි කරන්න තියෙන්නේ. වෙන මොකුත් විශේෂ දෙයක් මේක කරන්න නැහැ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන bat file එකක් අපිට create වුණා. ඉතින් මෙන්න මේක create වුණාන් පස්සේ ඔයා මෙන්න මේක close කරලා දාන්න. මේකෙන් දැන් වැඩක් නැහැ. මේ code එක සම්පූර්ණයෙන් මෙතනට detect වෙලා තියෙනවා. හරි. දැන් කොහොමද මේකෙන් අපි සාමාන්‍ය speed, ඒ කියන්නේ RAM එක clear කරගන්නේ කියන එක ගත්තොත් සාමාන්‍යයෙන් මෙන්න මෙතනදී තමයි මෙන්න මේ දෙකෙන් තමයි RAM එක clear වෙන්නේ. ඒ වුණාට මේකෙදී RAM එක clear වෙනවට වඩා මේකෙදී වෙන්නේ temporary files වගේ දේවල් delete වෙලා යන එක. ඉතින් මම මේක ඔයාලට පෙන්නන්නම්. මේක ඔයා double tap කරන්න. ඩබල් ටැප් කරන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔටෝමැටිකලි ඒක ඕපන් වෙලා ඊට පස්සේ එතනදී ඔයාලා කෝඩ් සීන් ටිකක් බලා ගන්න පුළුවන්. ඒ ටික වැටලා ඒක ක්ලියර් වෙලා යනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේකෙදි කෑෂ් තියෙනවා. ඒතකොට ඉතින් එහා ටිකක් සමසේ ටෙම්පරරි අර ටෙම්ප් ෆයිල් කියන දේවල් තියෙනවා. කුකීස් වගේ දේවල් තියෙනවා. ඔන්න ඔය වගේ දේවල් ක්ලියර් වෙලා යනවා. එනි ඒකෙන් RAM අපේ කම්පියුටර් එකේ ස්පීඩ් එකට හානියක් වෙන දේවල් ස්පීඩ් එක අඩු වෙන්න බලපාන කාරණා ටික ක්ලියර් වෙලා යන එක තමයි වෙන්නේ. ඉතින් මේ ෆයිල් එකත් ගොඩක් දුරට හොඳයි. ඔයා වැඩක් කරද්දී ඔයාගේ කම්පියුටර් එකේ හිර වෙලා තියෙනවා නම් ඔයාගේ කම්පියුටර් එකේ ස්ටක් වෙලා තියෙන වෙලාවකදී සහ වෙනත් වැඩකට යද්දී කම්පියුටර් එක ලැග් වෙලා වගේ තියෙන වෙලාවකදී මෙතනට ඇවිල්ලා මේක ඩබල් ටැප් කරන ඩබල් ටැප් කරන් පස්සේ ඔටෝමැටිකලි මේක ක්ලියර් වෙලා යනවා. මේකෙන් ඔයාට ඔයාගේ ස්පීඩ් එකේ කම්පියුටර් එකේ ස්පීඩ් එක යථා තත්ත්වයට පත් කරගන්න පුළුවන්. ඒක තමයි කරන්නේ. මේක ස්පීඩ් වෙන්නේ නැහැ. යථා තත්ත්වයට පත් වෙනවා. හිර වෙලා තියෙනවා නම් ඒක යථා තත්ත්වයට පත් කරගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින්
මේක මං ලොකුවට පාවිච්චි කරන්නේ නැහැ. බට් මෙන්න මේ දෙක නම් මං ගොඩක් කාලයක් ඉඳන් පාවිච්චි කරනවා. ඉතින් මෙන්න මේකේ මං කෝඩින්ග්ස් අනිවාර්යෙන් දාන්න නම් ඔයාලට අවශ්‍ය නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. මගේ කම්පියුටර් එක ගොඩක් වෙලාවට හිර වෙච්ච ගාම මං කරන්නේ මෙතනට ඇවිල්ලා රයිට් ක්ලික් කරලා මං අර ස්ක්‍රීන් ඕපන් with command prompt කියන එක දෙන එක. ඉතින් මේක ඔයාලට ඒ විදිහට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේකේ මොනවාරි ගැටලු තියෙනවා නම් ඔයාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකකට හමු. ඔයාලා හැමෝටම ජය වේවා. ඊළඟ වීඩියෝ එකකට හමු.